අපි Shinkansen line එකට ඇතුල් වුණා. එතකොට ඒගොල්ලෝ මේ විදිහට මෙතන පංච් වෙලා එනවා එළියට. ඇතුල් වෙච්ච ගමන් අපිට යන්න තියෙන ට්‍රේන් වල එහෙම විස්තර වැටෙනවා මෙතන. අපි ගන්න ඕන නොසොමි එක ප්ලැට්ෆෝම් 13. Shin Osaka ප්ලැට්ෆෝම් 13. මෙතන තව දෙයක් මට කියන්න ඕනේ. නොසොමි එක ගත්තොත් එහෙම non reserved seat තියෙන්නේ පළවෙනි පෙට්ටියේ ඉඳලා තුන්වෙනි පෙට්ටිය වෙනකම්. ඊට පස්සේ හිකාරි එක ගත්තොත් ඒකේ non reserved seat තියෙන්නේ පළවෙනි පෙට්ටියේ ඉඳලා පස්වෙනි පෙට්ටිය වෙනකම්. ඊළඟට තියෙන කොදම කියලා එකක්. කොදම එකත් මේ එකේ ඉඳලා 3 වෙනකම් මට මතක හැටියට මේ non reserved seat තියෙන්නේ. Shinkansen line එක ඔක්කොම මෙහෙම අර ඒගොල්ලෝ ආරක්ෂාවට එහෙම මෙහෙම වැටක් ගහලා තිනවා. මේ විදිහට මේක Shinkansen එක ආවට පස්සේ ඔටෝමැටිකලි ඕපන් වෙනවා. ඊළඟට මෙතන අර ගහලා තියෙන බීම කා නම්බර් එක. මේ කා නම්බර් 2, කා නම්බර් 3 එහෙම ගහලා තියෙනවා. පෙට්ටිය. ඒ නම්බර් එක. ඊට පස්සේ මෙතන මේ ඉස්සලා නම් යටත් ගහලා තිබුණා මේ ෆ්‍රී සීට් කියලා. අපි ඉස්සරහට ඉස්සරහම තමයි පළවෙනි පෙට්ටිය තියෙන්නේ. පළවෙනි පෙට්ටියෙන් ඉඳලා තුන්වෙනි පෙට්ටිය වෙනකන් ෆ්‍රී සීට් තියෙන්නේ. අපි යන ට්‍රේන් එක නොසොමි එක එනවා. is arriving at track number 13. Please stay behind the yellow line. Non-reserved seats are available in cars number 1 through 3. අපි ඉන්නේ මෙතන මේ ගහලා තියෙනවා කා නම්බර් 1 එකේ ඉස්සරහම එකේ ඉඳලා 3 වෙනකන් විතරයි මේ ෆ්‍රී සීට් තියෙන්නේ. ඒ කියන්නේ non reserved ඒවා. මේක ඩ්‍රයිව් කරන්නේ ගැහැණු කෙනෙක්. අයින දුන්නා. වටේ පිටේ බලන්න අයින දුන්නා. ඊළඟට මේකේ තව විස්තර කිව්වොත් අපිට විස්තර කියන්න වෙලාවක් නැහැ. කියන්න වෙලාවක් නැහැ. මේක විනාඩි 14යි තියෙන්නේ. ඒ අතරතුර තියෙනවා කියන්න. මෙතන අපිට charging point එකක් දීලා තිනවා. laptop අරම මේ charge කරගන්න. ඊළඟට මෙතන ඔක්කොම තියෙනවා මේ පෙට්ටියේ තියෙන දේවල් ගැන විස්තරයක් තියෙනවා. টয়ලට් තියෙන්නේ කොහෙද, කුණු දාන්න තියෙන්නේ කොහෙද, හදිස්සියට පෝල් ගන්න ඕනේ කොහෙටද, ඒවා තියෙන්නේ කොහෙද, ඊට පස්සේ ස්මෝකින් රූම් එක කොහෙද තියෙන්නේ, ඒ වගේ දේවල් තියෙනවා. මේක ස්මෝකින් රූම් එකකුත් තියෙනවා. ඊළඟට මෙතන කිලෝ 10ක් වෙනකම් මේක තියන්න පුළුවන්. මේක මෙහෙම කරන්න පුළුවන්. මෙතන හොන්දයක් තියාගෙන ලැප්ටොප් එකක් තියාගෙන එහෙම වැඩ කරන්න මේක හදලා තියෙන්නේ. ඊළඟට ඉස්සරහින් අතනින් යනවා මේ ඔක්කොම විස්තර. මේ ඊළඟට නවත්තන එක, මේකේ නම්බර් එක එහෙම යනවා. දැන් ඔන්න ට්‍රේන් එක යන්න ගත්තා. මම පොඩ්ඩක් මේක টয়ලට් එකට ගිහිල්ලා පෙන්නන්න. टॉयलेट एक गत्तොත් මේ විදිහට මෙතන තියෙනවා. මෙතන පිරිමි කට්ටියගේ টয়ලට් එක මෙතන තියෙනවා. මෙතන ටැප් එකක් තියෙනවා. වතුර එහෙම එනවා. මෙන්න මේ පාරේ ළඟට කුණු එහෙම දාන්න මෙතන තියෙනවා.
ඉලෙක්ට්‍රික් ටොයිලට් එකක් වොෂ්ලට් එකක් එහෙම තියෙන එක අපිට පස්සපැත්ත හොදන ඒවා ඒ දේවල් කරන්න පුළුවන් මෙතනින් ෆ්ලෂ් කරන්න පුළුවන් ඒ සිස්ටම් එක ඔක්කොම තියලා තියෙනවා මේක තියෙන්නේ ළමයෙක් එක්ක આવොත් ළමයා මෙතන තියලා තමන්ගේ වැඩේ කරගන්න පුළුවන් ඒ වගේ හැම පහසුකමක් තියෙනවා මෙතන ළමයාගේ ඇඳුම් මාරු කරන එක ඒ දේවල් කරන්න පුළුවන් ඔය ටික තමයි මේක ඇතුලේ විස්තරේ ගොඩක්ම පහසුකම් ඉතින් දීලා තියෙනවා මේකේ මොකද දෙන්නේ වේගෙන් යනවද දැනෙන්නේ නැහනේ මේක ස්පීඩ් මේක තමයි මේ GPS ස්පීඩ් ට්‍රැක් එක. දැනට මේ GPS ස්පීඩ් ට්‍රැක් එක පෙන්නනවා පැයට කිලෝමීටර් 270ක්. මේක යනවා. ඇත්තට වේගෙන් යනවා කියලා බේරෙන්නේ නැහැ නේ. මේක කොහොමද කළුවරයිනේ රෑනේ. ඒකින්ද පේන්නේම නැහැ. පල්ලෙහාම පෙන්නන්නේ මේ කිලෝමීටර් ගාන වැඩි වෙන හැටි කිලෝමීටර් 1.8යි 9යි ඇකියුරසි එක කිලෝමීටර් 5යි. ඒ කියන්නේ හොඳම ඇකියුරසි එකකින් මේක දෙනවා. ධන හොරින 5කින්. දේශීය 77යි. මම මේ මෙතන දාලා තින්නේ මේ කියෝතෝ ඉඳලා ඕසාකා වෙනකන් අපි මේ ශින්කන්සෙන් එකේ යන දුර නෝමල් පාරේ කාර් එකෙන් ගියොත් අපිට යනවා මේකට පැය 1යි විනාඩි 26. ඊළඟට අපි හයිවේ එක පාවිච්චි කරොත් ඒ කියන්නේ එක්ස්ප්‍රස් වේ එක පාවිච්චි කරොත් කාර් එකේ මේ දුර යන්න අපිට ගත වෙනවා විනාඩි 46ක්. ඊට පස්සේ අපි ශින්කන්සෙන් එක පාවිච්චි කරොත් මේකට ගත වෙන්නේ විනාඩි 14ක් වගේ අඩු කාලයක්. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මේක කොච්චර පහසුද කියලා. ඒ වගේ ඔයගලන් සීට් එකක් යනකොට නවන්න පුළුවන්. නවලා මේ වගේ ඉතින් තාක්ෂණයේ උපරිම විදිහට යොදාගෙන මිනිස්සුන්ගේ සුව පහසුව වෙනුවෙන් මේව හදලා තියෙන්නේ. මේගොල්ලොත් ජපාන් ජාතිකයෝ මේව ගොඩාක් පරිස්සම් කරලා පාවිච්චි කරනවා. ඒ වගේ මේව ගොඩක් හොඳට මේන්ටේන් වෙනවා. ඒකත් එක්ක ඉතින් මේ ඉතින් දීර්ඝකාල පවතිනවා. ඒ හැටියට එන වැඩි යන්න පුළුවන්. මේක විනාඩි 14යි යන්නේ. අපි ඊළඟ හෝල්ට් එකේදී බහින්නවා. බොහෝ විට 14ක දුර ඊළඟ ස්ටේෂන් එකේදී අපි බහින්නවා. දැන් 283ට වැඩි වුණා ස්පීඩ් එක. වේගය අඩු වෙගෙන යනවා. මේ කියන්නේ ස්ටේෂන් එක ළඟයි. එතන දාලා තිනවා මම නකු ශින්නෝසකා දේශ කියලා. ඒ කියන්නේ දැන් ඔන්න එනවුන්ස් එක යනවා. මමනක ශින්නෝසකාです。東海道線大阪東線と地下鉄線がお乗り換えです。今日も新幹線をご利用くださいましてありがとうございました。新大阪を出ますと次は新神戸に停まります。 We will soon make a brief stop at Shin Osaka. Passengers going to the Tokaido, Osaka Higashi and subway lines, please change trains here at Shin Osaka. We will depart shortly after arriving at Shin Osaka, so please be ready to get off before the train stops. අපි ශින් ඕසාකා වලට ආවා. දැන් බහින්න හදන්නේ. ඔයගලන්ට පේන්නේ නැති මෙතනින් අපිට බහින්න ඕන පැත්ත සඳහන් වෙනවා.
ඕගලන්ට බලන්න පුළුවන් අපි බහිනකම් කට්ටිය නගින් ඉන්න කට්ටිය පොලිමේ ඉන්න. එතනින් තමයි ඩෝ එක ඕපන් වෙන්නේ. The train at track number 21 is Nozomi 53 bound for Hakata. The next stop is Shinkobe. මේක හකෙත වෙනකන් යනවා. මෙතෙන්දී මේ ඩ්‍රයිවර් මාරු වෙනවා මං හිතන්නේ. අපි බලමු මේගොල්ලෝ මාරු වෙන හැටි. මං කිව්වේ ෆීමේල් ඩ්‍රයිවර් කෙනෙක් ඉන්නේ.21番線から19時38分発のぞみ53号博多行き発車いたします。ご利用のお客様、お近くの乗車口から車内にお入りください。車内すべて通り抜けができます。お近くの乗車口からお入りください。列車をご利用でないお客様、恐れ入ります。黄色い点字ブロック内側までお下がりください。ご協力お願いします。 මේක හොඳම උදාහරණයක් තමයි ජපානයේ අර මේ ගැහණු පිරිමි ભેදයක් නැතුව වැඩ කරනවා කියන එක. කියන්නේ ඕන වැඩක් කරන්න පුළුවන් කියන එක. මේ Shinkansen එක අලවන්නේ ගැහණු කෙනෙක්. From track number 21, Nozomi bound for Hakata is now departing. Please stand clear of the closing doors. のぞみ号ドアが閉まります。ご注意ください。 ආපු Shinkansen එක ඩ්‍රයිව් කරගෙන ආවේ මේ අන්න අර කාන්තාව ෆීමේල් ඩ්‍රයිවර් කෙනෙක්. ඒක හොඳම උදාහරණයක් ජපානයේ ගැහණු පිරිමි ભેදයක් නැතුව අර වැඩ කරන එකනේ. ඕනම රැකියාවක් කරන්න පුළුවන්. ගැහණු පිරිමි ભેදයක් නැහැ. ඔව් ලොරිද ට්‍රේන්ද හැමදේම දැන් අපි නේ අපි ඇත්තටම ඉන්න ලොකු ලොරි මේ ගැහණු කට්ටිය අරගෙන යනවා අපි දැකලා තියෙනවානේ. ඒලාට බය හිතෙනවා ගොඩක් අවස්ථාවලදී. එහෙම ඉන්නවා ඒලාට මේ මේක වැඩි මෙහි ගොඩක් අහුල. මෙහි ඉතින් ගැහණු පිරි ભેදයක් නැතුව ඔක්කොම අර හැම වැඩේම කරන්න පුළුවන්. ඒ විදිහට තමයි සිස්ටම් එක හැදිලා තියෙන්නේ. හරියට බාධා කරන්නේ. ලංකාවේ ඉතින් ගැහණු කෙනෙක් හරි වෙනස් විදිහට රැකියාවක් කරනකොට බාධා. ඔව් බාධා එල්ල වෙනව වැඩිනේ. ඒව නැහැනේ. ඒව නැහැ. ස්තුතියි අපිත් එක්ක Shinkansen බුලට් ට්‍රේන් එකේ අත්දැකීම් බෙදා ගන්න එකතු වුණාට. හොඳයි එහෙනම් මේ වගේ තවත් ජපානයේ අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. ජපානයේ අලුත් දේවල් ජපානයේ තොරතුරු දැනගන්න subscribe කරලා එකතු වෙන්න අපේ channel එකත් එක්ක ඉසුරු in Japan. එහෙනම් ගිහින් එන්නම්.